හරි ඉතින් අදත් සියලු දෙනාටම සුබ දවසක් වේවා. ආයිබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා වෙනදා වගේම. ඉතින් අද හම්බ වෙන්නෙත් අලුත් වීඩියෝ එකකින්. ඉතින් අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ එන්ජින් වල ටයිමින් චේන් සම්බන්ධව. ඉතින් මේ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙනවා මේ ටයිමින් චේන් ගැන මේ සමාජයේ තියෙන ඒ කියන්නේ මේ vehicle usersලා අතර පවතින එක්තරා වැරදි මතයක් බිඳ හෙලන්නත් මම මේ වීඩියෝ එකේදී අද බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් ටයිමින් චේන් එක කියන්නේ මොකක්ද කියන එක අපි මුලින්ම බලමු. දැන් එන්ජින් එකක් ගත්තට පස්සේ එන්ජින් එකක ක්‍රියාකාරීත්වය සඳහා අත්‍යවශ්‍යම කොටසක් තමයි මේ එන්ජින් එකේ තියෙන වෑල් කියලා කියන්නේ. දැන් එන්ජින් එක ගත්තොත් ඉන්ටේක් වෑල්, එක්සෝස් වෑල් කියලා වෑල් වර්ග දෙකක් තියෙනවා. මේ වෑල් වලින් තමයි සිලින්ඩර් එකට පෙට්‍රල් එන්ජින් එකක් නම් ඉන්ධන වායු මිශ්‍රණය, ඩීසල් එන්ජින් එකක් නම් ඒ කියන්නේ වාතය විතරයි. සිලින්ඩර් එක තුළට පිරවීම සහ සිලින්ඩරය තුළ දහනය වෙච්ච වාතය සිලින්ඩරයෙන් පිටතට යවන්නේ මේ වෑල් භාවිතයෙන්. එතකොට මේ වෑල් ක්‍රියාත්මක වෙන්න මේ එන්ජින් වල තියෙනවා කැම් ෂාෆ්ට් එකක්. එතකොට දැන් මේ කැම් ෂාෆ්ට් එක ඩ්‍රයිව් වෙන්නෙත්, ඒ කියන්නේ කැම් ෂාෆ්ට් එක ධාවනය වෙන්නෙත් එන්ජින් එකේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකකින්. එතකොට මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ ඉඳලා කැම් ෂාෆ්ට් එකට බලය සම්ප්‍රේෂණය කරන මූලික ක්‍රම තුනක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි ගියර් වීල්, දෙවෙනි එක තමයි ටයිමින් බෙල්ට්, තුන්වෙනි එක තමයි ටයිමින් චේන්. ඉතින් මෙන්න මේ කියන ක්‍රම තුනට තමයි මූලික වශයෙන්ම මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ ඉඳලා කැම් ෂාෆ්ට් එකට බලය සම්ප්‍රේෂණය කිරීම සිද්ධ කරන්නේ. එතකොට දැන් සාමාන්‍යයෙන් දැන් අපි ඩීසල් එන්ජින්, ඒ කියන්නේ විශේෂයෙන්ම ගත්තොත් බර වාහන වල ඩීසල් එන්ජින් වල වගේ එහෙම බහුතරයක්ම බලා ගන්න පුළුවන් මේ ඒ කියන්නේ ගියර් වීල් වලින් බලය සම්ප්‍රේෂණය වන ක්‍රමවේදය. ඒ කියන්නේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ ඉඳලා කැම් ෂාෆ්ට් එකට ගියර් වීල් වලින් තමයි බලය සම්ප්‍රේෂණය කරන්නේ. එතකොට බහුතරයක් ගත්තොත් මේ සාමාන්‍ය අපි පැසෙන්ජර් වෙහිකල්ස් ගත්තොත් පැසෙන්ජර් වෙහිකල්ස් වල ටයිමින් බෙල්ට් හෝ ටයිමින් චේන් බලා ගන්න පුළුවන් මූලික වශයෙන්ම. එතකොට මේ ටයිමින් චේන් සහ ටයිමින් බෙල්ට් ගත්තට පස්සේ ටයිමින් චේන් වල මේ කියන්නේ ටයිමින් චේන් එක සාමාන්‍යයෙන් එන්ජින් එකේ ඒ කියන්නේ එන්ජින් එකේ ලයිෆ් ටයිම් එක වගේ වෙනකන් පාවිච්චි කරන්න පුළුවන්. ටයිමින් බෙල්ට් එක ගන්න සාමාන්‍යයෙන් කිලෝමීටර් ලක්ෂයට වගේ ඒ ටයිමින් බෙල්ට් එක මාරු කිරීම සිද්ධ කරන්න වෙනවා ටයිමින් බෙල්ට් තියෙන එන්ජින් වල. ඉතින් මගේ නම අචිත බෝධක. අද මූලික වශයෙන්ම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටයිමින් චේන් පිළිබඳව. ඉතින් මුලින්ම මේ ටයිමින් චේන් ගැන මම අර කලින් කිව්වා මේ සමාජයේ මේ vehicle usersලා අතර එක්තරා වැරදි මතයක් තියෙනවා කියලා මේ ටයිමින් චේන් පිළිබඳව. ඉතින් ඒක තමයි දැන් අපි මේ කොටසදී කතා කරන්න මූලික වශයෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ වැරදි මතය ඇත්තටම මේ වැරදි මතය බලපාන්නේ විශේෂයෙන්ම ගත්තොත් මෝටර් සයිකල් වලට. දැන් අපි සාමාන්‍ය කියන්නේ ඕනම එන්ජින් එකක් ගත්තට පස්සේ මේ ටයිමින් චේන් එක තද කරලා තියාගන්න චේන් ගයිඩ් එකක් භාවිතා කරනවා. මේකට චේන් ගාඩ් කියලා තමයි හුඟක් අය කියන්නේ. නමුත් මේකට හරි වචන තමයි චේන් ගයිඩ් කියන වචනය. එතකොට මේ චේන් ගයිඩ් එකකින් කරන්නේ දැන් චේන් එකක් එන්ජින් එක විවිධ RPM වලින් කරගෙනකොට මේ චේන් එකේ තියෙන චේන් ටෙන්ෂන් එක අඩු වැඩි වීමකට ලක් වෙනවා. එතකොට මේ චේන් ටෙන්ෂන් එක අඩු වැඩි වෙනකොට ඒ චේන් එක පනින්නේ නැතුව චේන් එක අනවශ්‍ය චලනයක් වෙන්නේ නැතුව මේ චේන් එක නිසියාකාර පතයක පවත්ව ගන්න එක තමයි මේ චේන් ගයිඩ්ස් වලින් සිද්ධ කරන්නේ. එතකොට දැන් සාමාන්‍ය අපි වාහනයක් ගත්තට පස්සේ කියන රෝද හතරේ වාහනයක් ගත්තට පස්සේ මේ එන්ජින් වල චේන් ගයිඩ්ස් ඒ කියන්නේ මේක දැන් රෝද හතරේ වාහනයක් කිව්වට ඇත්තම ගත්තොත් ඕනම ටයිමින් චේන් දින එන්ජින් එකක මේ චේන් ගයිඩ්ස් බලා ගන්න පුළුවන්. නමුත් මේ චේන් ගයිඩ් එක තද කරලා තියාගන්න චේන් ඒ කියන්නේ ටයිමින් චේන් ඇඩ්ජස්ටර් එකක් භාවිතා කරනවා. දැන් රෝද හතරේ වාහනයක් ගත්තට පස්සේ මේ වගේ ටිකක් ලොකු එන්ජින් වල චේන් ඇඩ්ජස්ටර් එක ටයිමින් චේන් ඇඩ්ජස්ටර් එක ඔටෝ ඇඩ්ජස්ට් වෙන්නේ. ඒ කියන්නේ එන්ජින් එකේ ඔයිල් ප්‍රෙෂර් එකෙන්ම හයිඩ්‍රොලික් ප්‍රෙෂර් එක හයිඩ්‍රොලිකලි මේ චේන් ගයිඩ් දෙක තද වෙනවා එන්ජින් එක ස්ටාර්ට් කරපු වෙලේ ඉඳලා.
ඒ වගේම මේ වර්තමානයේ එන බහුතරයක් එන්ජින් වල බහුතරයක් කියන්නේ සියලුම එන්ජින් වල වගේ වාහන එන්ජින් වල ටැපට් ඇඩ්ජස්ට් වීම පවා සිද්ධ වෙන්නේ ඔටෝමැටිකලි මේ ඔයිල් ප්‍රෙෂර් එකෙන්මයි. මේකට කියන හයිඩ්‍රොලික් ක්ලෑෂ් ඇඩ්ජස්ටර්ස් කියලා. ඒ වගේම මේ ටැපට් ඇඩ්ජස්ට් වීමත් ඔටෝමැටිකලි සිද්ධ වෙනවා. නමුත් මෝටර් සයිකල් එන්ජින් ගත්තට පස්සේ මෝටර් සයිකල් එන්ජින් වල එහෙම ටයිමින් චේන් ඔටෝ ඇඩ්ජස්ට් වෙන්නේ නැහැ. හුඟක් වර්ක්ෂොප් වලින් කියන එක වැරදි මතයක් තමයි මෙන්න මේ මෝටර් සයිකල් වල ටයිමින් චේන් එක ඔටෝ ඇඩ්ජස්ට් වෙනවා කියන එක. මොකද මට ඕන තරම් මගේ කනට ඇහිලා තියෙනවා يعني පාරේ යනකොට ටයිමින් චේන් එකේ සද්දේ සරසර ගාලා ඕන තරම් ඇහෙනවා. ඒ ඕනට කිව්වට පස්සේ එයා කියන්නේ මේක වර්ක්ෂොප් එකෙන් කිව්වේ චේන් එක මේ ඔටෝ සද්ද වෙනවා ඒක හින්දා මේක මොකක් කරන්න ඕනේ නැහැ කියලා. නමුත් ඒක ඇත්තටම ඒක වැරදි මතයක්. මොකද සාමාන්‍යයෙන් මම දන්න තරමින් ඔය හයි පර්ෆෝමන්ස් මෝටර් සයිකල් වල ඇරුණුකොට සාමාන්‍යයෙන් ඔය 125 100 150 200 වගේ මේ වගේ ලෝ කැපැසිටි මෝටර් සයිකල් වල කිසිදු විදිහකින් ටයිමින් චේන් එක ඔටෝ ඇඩ්ජස්ට් වෙන්නේ නැහැ. ඒක අපි මැනුවල් ඇඩ්ජස්ට් කරන්න ඕනි. ඒ කියන්නේ චේන් ගයිඩ් එක ගෙවෙන විදිහත් එක්ක එතකොට චේන් එක බුරුල් වෙනකොට චේන් එකේ සද්ද එනවා. එතකොට ඒ ප්‍රමාණයට අනුව බලලා මේ පිටින් ඇඩ්ජස්ටර් එකකින් ටයිමින් චේන් එක ඇඩ්ජස්ට් කරන්න ඕනි. මොකද ඒකට හේතුව තමයි මම අර කලින් කිව්වා වගේ ඔයිල් ප්‍රෙෂර් එකකින් හයිඩ්‍රොලිකලි ටයිමින් චේන් ඇඩ්ජස්ට් වෙන්න අවශ්‍ය තරම් ලොකු ඔයිල් ප්‍රෙෂර් එකක් මේ මෝටර් සයිකල් එන්ජින් වල ඔයිල් පම්ප් එකෙන් හදලා දෙන්නේ නැහැ. පොඩි ඔයිල් ප්‍රෙෂර් එකක් ඇති වෙන්නේ ඒ ඔයිල් ප්‍රෙෂර් එක ප්‍රමාණවත් වෙන්නේ එන්ජින් එක තුල මේ ඔයිල් ටික සර්කියුලේට් කරන්න විතරයි. ඉතින් ඒක හින්දා මේ වගේ ටයිමින් චේන් සද්දයක් එනකොට විශේෂයෙන්ම මෝටර් සයිකල් එක මේ චේන් ඇඩ්ජස්ටර් එකෙන් ටයිමින් චේන් එක නිසියාකාරව ඇඩ්ජස්ට් කර ගැනීම සිද්ධ කරන්න වෙනවා. මොකද එහෙම වුණොත් ඒ මොන වගේ දේවල්ද වෙන්න පුළුවන් කියන එක ගැන මම දැන් ඊළඟට මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් දැන් අපි බලමු ප්‍රායෝගිකව එන්ජින් එකක ටයිමින් චේන් එක බුරුල් වුණාම මොන වගේ දේවල්ද වෙන්න පුළුවන් කියන කාරණය සම්බන්ධව. හරි එතකොට දැන් මේ තියෙන්නේ මේ CD125 එන්ජින් එක. ඉතින් ඕගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා කැම් ෂාෆ්ට් එක. ඊට මෙතන තියෙනවා කැම් ෂාෆ්ට් එක ස්ප්‍රොකට් එක. ඊට මෙතන තියෙනවා ටයිමින් චේන් එක. එතකොට මෙන්න මෙතන ඇතුලේ තියෙනවා එක චේන් ගයිඩ් එකක්. මේ පැත්තේ තියෙනවා මේ අනිත් චේන් ගයිඩ් එක. එතකොට මේක තමයි ඇඩ්ජස්ට් වෙන ඒ කියන්නේ මේ ටයිමින් චේන් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් චේන් ගයිඩ් එක තමයි මේක. මේක තමයි ස්ටේෂනරි චේන් ගයිඩ් එක. ඒතර අපි මේ චේන් එක මේ ටයිමින් චේන් එක බුරුල් වෙනවා කියන එකෙන් අදහස් වෙන්නේ මෙන්න මේ තියෙන ප්ලේ එක. ඔන්න මම හිතන්නේ පේනවා ඇති මේ දැන් මේකේ මෙන්න මේ තියෙන ප්ලේ එක. මේකට අපි කියනවා චේන් ස්ලග් එකක් කියලා. එතකොට දැන් මෙතන තියෙන මෙන්න මේ ටයිමින් චේන් ඇඩ්ජස්ටර් එක දැන් පුළුවන් තරම් තද කරලා තියෙනවා. නමුත් ඒ තද කරන් මෙතන ඔයගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා මේ පොඩි ප්ලේ එකක් ඔය. මෙන්න මේ ප්ලේ එකට තමයි ටයිමින් චේන් එක බුරුල් වෙනවා කියලා කියන්නේ. එතකොට ටයිමින් චේන් එක බුරුල් වෙනකොට මොන වගේ දේවල්ද සිද්ධ වෙන්නේ? ඉතින් ටයිමින් චේන් එක බුරුල් වෙනකොට වෙන්න පුළුවන් පළවෙනිම දේ තමයි මෙන්න මේ එන ප්ලේ එක. මෙන්න මේ ප්ලේ එක හින්දා තමයි ඔය ටයිමින් චේන් වල සද්ද වෙනවා කියලා හුඟක් අය කියන්නේ. මෙන්න ප්ලේන් එක නිසා මේ චේන් එකේ සරසර ගාන සද්ද වෙනවා චේන් එක බුරුල් වෙනකොට. ඒතර ඒක තමයි මේ ටයිමින් චේන් එක බුරුල් වෙගෙන එනකොට හොයාගන්න පුළුවන් පළවෙනිම සාධකය. ඒක තමයි මේ ටයිමින් චේන් එකේ එන සද්දේ. එතකොට මේ ටයිමින් චේන් එකේ එන සද්දේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ චේන් ඇඩ්ජස්ටර් එක මගින් මෙන්න මේ චේන් ඇඩ්ජස්ටර් එක තද කරලා මේ ටයිමින් චේන් එක තද කරගන්න පුළුවන්. එක මොටර් සයිකල් වල මේක එක විදිහට තියෙන. දැන් මේක සිලින්ඩර් දෙකේ එන්ජින් එක නිසා මේකේ ටයිමින් චේන් ඇඩ්ජස්ටර් එක තියෙන්නේ මේ මම කලින් පෙන්නපු විදිහට. එතකොට මේ වගේ ටයිමින් චේන් එක තවත් බුරුල් වෙනකොට මීටත් වැඩිය බුරුල් වෙනකොට වෙන්න පුළුවන් ඊළඟ දේ තමයි මේ වටේ තියෙන මේ හවුසින් එකේ මේ ටයිමින් චේන් එක වදින්න පුළුවන්. දැන් මේක ඔයගලන්ට පේනවා දැන් මේක CD125 මේ ට්වින් එන්ජින් වල මේ වගේ ඩබල් ටයිමින් චේන් එකක් එන්නේ. ඉතින් මේ ඩබල් ටයිමින් චේන් එකේ මේ සයිඩ් ප්ලේ එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ මේ දෙපැත්තට මේ අතර වෙන්න පුළුවන් සයිඩ් ප්ලේ එක ගොඩක් අඩුයි. ඒක හින්දා මේකේ මෙහෙම සයිඩ් මූව්මන්ට් එකක් එන්නේ නැහැ. නමුත් සිංගල් ටයිමින් චේන් වල විශේෂයෙන්ම ගත්තොත් බහුතරය මොටර් සයිකල් වල එන සිංගල් ටයිමින් චේන් එකේ මේ සයිඩ් ප්ලේ එකක් මේ අතර එනවා. එතකොට මේ චේන් එක බුරුල් වෙනකොට එන මේ සයිඩ් ප්ලේ එක නිසා මේ චේන් එක වදින්න පටන් ගන්නවා මෙන්න මේ වටේ තියෙන හවුසින් එකේ. ඒ කියන්නේ බෝර් එක හෙඩ් එක මේ වගේ කොටස් වල වදිනකොට මේ චේන් එකට මේ හවුසින් එක කැපෙනවා. කැපෙනකොට එන ඇලුමිනියම් කුඩු මොකද මේ ලෝහය මේ කියන්නේ මේ එන්ජින් කොටස් බහුතරය නිෂ්පාදනය කරලා තියෙන්නේ ඇලුමිනියම් වලින්.
ඒ ඇලුමිනියම් කුඩු එක්ක වෙනවා එන්ජින් ඔයිල් වලට. ඊට පස්සේ මේ එන්ජින් එක පුරාටම සර්කියුලේට් වෙන්නේ මේ ඇලුමිනියම් කුඩු කලවම් වෙච්ච ඔයිල්. ඉතින් ඒක එන්ජින් ඔයිල් එකක් විදිහට එන්ජින් එකට එච්චර හොඳ නැහැ. මේ වගේ ලෝහ අපි මේකට කියනවා මෙටල් පාටිකල්ස් කියලා. මේ වගේ පාටිකල්ස් තියෙන එන්ජින් ඔයිල් එක මේ එන්ජින් එක වටේ යනවා කියලා කියන්නේ එච්චර එන්ජින් එකේ කල්පනාත්මකට හොඳ දෙයක් නෙමෙයි. ටයිමින් චේන් එකත් තව දුරටත් බුරුල් වෙනකොට වෙන්න පුළුවන් ඊළඟ කාරණය තමයි දැන් මේ ප්ලේ එක ගොඩක් වැඩි වෙනකොට මේ දැන් මේකේ දැන් තාමත් ලාවට වගේ ටෙන්ෂන් එකක් තියෙනවා මේ දෙපැත්තේ චේන් ඇඩ්ජස්ටර්ස් වල. නමුත් මේක මදි. මේක තව දුරටත් මේ චේන් එක බුරුල් වෙන්න ඊළඟට වෙනද ඒක තමයි එන්ජින් එකක වෙන්න පුළුවන් බරපතලම කාරණය. මේ චේන් එක පනිනවා. අපි මේකට කියනවා ටයිමින් ජම්ප් එකක් කියලා. ඒ කියන්නේ මේ චේන් එක පනිනකොට මේ චේන් එක පැනපු ගාම වෙන්නේ දැන් මේක අපි එන්ජින් එකේ ටයිමින් එකනේ හයි කරලා තියෙන්නේ. දැන් යට මෙතන ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ ඉඳලා මේ හෙඩ් එකේ තියෙන කැම් ෂාෆ්ට් එක ඩ්‍රයිව් කරන ක්‍රමවේදය තමයි මෙන්න මේ ටයිමින් චේන් එක. ඒතර මේක දීලා ටයිමින් එකකට. මේක පැනපු ගාම වෙන්නේ මේ එන්ජින් එකේ ටයිමින් වෙනස් වෙනවා. ටයිමින් වෙනස් වෙච්ච ගාම මේ වෑල් වල ටයිමින් වෙනස් වෙලා වෑල් දෙක පල්ලෙහාට එන වෙලාවකදී පිස්ටන් එක උඩට එන විදිහට ටයිමින් වෙනස් වෙලා තිබුණොත් පිස්ටන් එක උඩට එනකොට ඒ පිස්ටන් එක ඇවිල්ලා වදිනවා මේ වෑල් දෙකේ. එතකොට තමයි ඔය වෑල් ඇද වෙනවා පිස්ටන් කැඩෙනවා වගේ දේවල් කියන්නේ. ඉතින් ඒක තමයි ටයිමින් චේන් එක බුරුල් වෙනකොට වෙන්න පුළුවන් බරපතලම දේ. ඉතින් එතනින් එහාට එන්ජින් එක අහපු භාවිතා කරන්න පුළුවන් හැකියාවක් නැහැ. සම්පූර්ණ ෆුල් රීබිල්ඩ් එකකට යන්න වෙනවා. ඉතින් ඒක හින්දා මේ වගේ ටයිමින් චේන් සද්දයක් එනකොට මුලින්ම චේන් එක ඇඩ්ජස්ට් කරන්න ඕනේ. ඊට පස්සේ චේන් එක ඇඩ්ජස්ට් කරලා උපරිම මට්ටමකට එනකොට මේ ඒ කියන්නේ ටයිමින් චේන් එක ඊටත් එහා ඇඩ්ජස්ට් කරන්න බැරි අවස්ථාවදී ඊට පස්සේ මේ ටයිමින් චේන් ගයිඩ් එක මාරු කරලා අහවෝ මේ චේන් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට එන්ජින් එක හදන්න වෙනවා. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්වනවා. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ කලින් මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අහපු අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.